හැබැයි අයියා දුක් වෙන්න එපා. මං කොහොම හරි අයියාගේ අප්පච්චි ගැන තොරතුරක් හොයලා දෙනවාමයි. මට මේ දේ කරන්නකෝ. මෙච්චර දවස් මාත් එක්ක අවංකව හිටියා වගේ. මේ ප්‍රශ්නේදිත් මාත් එක්ක ඉන්න.